හලෝ කොහොමද? ඉතින් මේ අද මම බයිසිකල් පදින හැමෝටම ඕන කරන ට්‍රික් එකක් තමයි කියලා දෙන්න යන්නේ. මේකට ට්‍රික් එකක් කියලා කියන්නත් බෑ. මොකද මේ දවස්වල දැන් හැමෝම රෝඩ් බයික්ස් වල, මවුන්ටන් බයික්ස් වල එහෙම මේ වැඩට යනවා, එහාට මෙහාට එක්සර්සයිස් වලට යනවා, නැත්නම් කඩේට යනවා එහෙම කරනවා. එතකොට බැරි වෙලාවත් ඔයගොල්ලන්ට පඩල් එක කියන්නේ මඩ තැනකින් වගේ යන්න බැරුණොත් නැත්නම් කකුල බිම තියාගන්න කම්මැලිනා වගේ බයිසිකල් එකේ යන ගමන් පොඩ්ඩක් නවත්තලා බැලන්ස් එකේ ඉන්නේ කොහොමද බයිසිකල් එකටම වෙලා මේ කකුල බිම තියන්න නැතුව. ඒකට කියන්නේ ට්‍රැක් ස්ටෑන්ඩ් කියලා. ඉතින් ඒ ට්‍රැක් ස්ටෑන්ඩ් එක මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ රෝඩ් බයික් එකකින්. ඉතින් මේ තියෙන රෝඩ් බයික් එක මේක ස්පෙෂලායිස්ඩ් රෝඩ් බයික් එකක්. ඉතින් බයික් එකේ න වැඩි පටන් ගමු. ට්‍රැක් ස්ටෑන්ඩ් එක. බයිසිකල් එකේ ට්‍රැක් ස්ටෑන්ඩ් එක කරන්න ෆස්ට්ම ඕන දේ තමයි ඔයගලගේ ෆ්‍රන්ට් බ්‍රේක් එක. ෆ්‍රන්ට් බ්‍රේක් එකට හැම වෙලේම ඇඟිල්ල තියා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයගලගේ මේ සාමාන්‍ය හුරු කකුල හැම වෙලේම තියෙන්න ඕනේ මෙන්න මෙතන මෙන්න මෙහෙම යටට කරලා. ඔයා කරන්න ඕනේ හැන්ඩල් එක ඔයාගේ හුරු කකුල දකුණු පැත්තට තියෙන්නේ, හැන්ඩල් එක කරකවන්න ඕනේ වම් පැත්තට. බ්‍රේක් එකත් ගහගෙනම. බ්‍රේක් එකත් එක්කම මේකට කකුල පහළට තියෙද්දි ඔයාගේ බයිසිකලේ ඔයාගේ හැන්ඩල් එක හරව පැත්තට ස්ලාන්ට් වෙනවා. ඒ ස්ලාන්ට් වෙනකොට ඔයාට කරන්න තියෙන්නේ සීට් එකෙන් නැගිටලා මෙන්න මේ විදිහට මේ කකුලට බර දෙන එක. මේ කකුලට බර දුන්නාට පස්සේ, ඒ කියන්නේ පහළ තියෙන කකුලට බර දුන්නාට පස්සේ බයිසිකල් එක ස්ලාන්ට් වෙලා තියෙන පැත්තට වැටෙන්න try කරොත් ඔයාට කරන්න තියෙන්නේ මේ බ්‍රේක් එක ගහගෙනම, ඒ කියන්නේ හැවි අතාරින්න නැතුවම හැන්ඩල් එක වැටෙන්න යන පැත්තටම කරකවන්න. එතකොට බයිසිකල් එක මම පෙන්නන්නම් වෙන දේ. මෙහෙම කරගෙන මෙහෙම කරකවද්දි මේ බයිසිකල් එක ආය දකුණු පැත්තට, ඒ කියන්නේ අනිත් පැත්තට පුෂ් කරනවා. මොන බාර මයික් වරක් කරලා පෙන්නන්න. ඔයගොල්ලෝ මම කලින් කියලා දුන්න ට්‍රික් එක, ඒ කියන්නේ බැලන්ස් එක කරන්න පුළුවන් විදිහ මාස්ටර් කරාට පස්සේ ඔයාලට පුළුවන් හැම වෙලේම මේ පෙඩල්ස් දෙක පැරලල් තියාගෙන, ඒ කියන්නේ මෙන්න මේ විදිහට පැරලල් තියාගෙන බැලන්ස් කරන්න සීට් එකේ ඉඳගෙනම. ඉතින් ඉස්සලාම අර මම කියලා දුන්න විදිහට සයිඩ් එකට කකුල තියලා බැලන්ස් කරන්න ඉගෙන ගත්තට පස්සේ ට්‍රැක් ස්ටෑන්ඩ් එක කරන්න, ඒ කියන්නේ ඉඳගෙන ට්‍රැක් ස්ටෑන්ඩ් එක කරන්න හරිම ලේසි. අපි එන මම 4-5 පාරක් කරලා බලන්න. ඔයගොල්ලෝ ඒකෙන් අයිඩියා එක ගන්න. ඔයගොල්ලෝ දැන් ට්‍රැක් ස්ටෑන්ඩ් එක කියන්නේ මම කලින් කියලා දුන්න විදිහට දකුණු පැත්ත කකුල හරි වම් පැත්ත කකුල හරි පහළ තියෙනකොට, ඒ කියන්නේ අර මං කිව්වේ පහළට දාලා හැන්ඩල් එක හොඳටම කරකවලා බ්‍රේක් එකෙන්ම බැලන්ස් එක ගන්න එකට මාස්ටර් කරලා පස්සේ මෙන්න මෙහෙම ඉඳගෙන බැලන්ස් කරද්දි ඔයාගේ බයිසිකල් එක ඔයාට අර දැන් හරවද්දි බයිසිකල් එකේ බොඩි එක අනිත් පැත්තට මේ ඔපොසිට් සයිඩ් එකට එන මේ ප්‍රමාණය අඩුයි. ඒක නිසා ඔයාට පුළුවන් බ්‍රේක් එක අතාරින ගමන් මෙන්න මේ විදිහට හිමීට කරන ගමන් ඔයාගේ බැලන්ස් එක තියාගන්න. එතකොට ඔයාට බයිසිකල් එක චුට්ට මූව් කරන ගමන් බැලන්ස් එක තියාගන්න පුළුවන්. ඒක හරිම ලේසි. හරි. එහෙනම් ඔයගොල්ලෝ අද ට්‍රැක් ස්ටෑන්ඩ් එක ඉගෙන ගත්තා. උන් කාලේ මම ටියුටෝරියල් එකක් කරේ. ඉතින් මේ ඔයගොල්ලන්ට පැහැදිලිව කියලා දෙන්න ඇති කියලා මම හිතනවා. එහෙනම් අමතක කරන්න subscribe කරන්න, comment කරන්න, like කරන්න, යාළුවන්ට බණ share කරන්න. අපි ගියා. bye.